ට්‍රැවල්ස් YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම අදත් සාදරයෙන් පිළිගන්නවා. අපි අද ඇවිල්ලා ඉන්නේ බොහොම සුන්දර දියැලක් හොයන්න. කොළඹ ඉඳන් එනවා නම් මේකට පැය 5ක විතර දීර්ඝ ගමනකින් තමයි මෙතන ළඟා වෙන්න වෙන්නේ. උදේ 6ට තමයි අපි කොළඹින් පිටත් වුනේ. දැන් වෙලාව 11 පහ වෙලා පොඩි වෙලාව. අපි ගිහිල්ලා බලමු කොහොමද එතන විස්තරය කියලා. බොහොම සුන්දර පරිසරයක්. නියම සීතලක් ඉඳගත්තේ. අතන පේනවා මට උමග ඩිංගිය. පොච්චියක් ආවන නියම වෙලාව. ඔයගොල්ලන්ට දියැල්ල බලන්න යනවා නම් මෙන්න මෙතෙන්ට එනකම් වාහනයක එන්න පුළුවන්. වාහනයක එනවනම් මේ අනිවාර්යයෙන්ම 4 wheel වාහනයක එන්න වෙනවා. නැත්තම් මේ කන්දේ මේ සමහර තැන්වල මේ වල ගොඩ නිසා මම ඉන්න අමාරුයි. විශාල බස් එකකට නම් කොහොමද මේ ස්ථානට එමේ හැකියාවක් නැහැ. මේ ස්ථානට එන්න වඩාත්ම ගැළපෙන වාහනේ තමයි කෝච්චිය එන එක. කෝච්චිය આવුත් මෙතෙන්ට එන්න කිලෝමීටරයක් හොයිට වඩා පොඩි දුරක් පයින් එන්න සිද්ධ වෙනවා. ඒ වුණාට ගැළපෙන වාහනේ තමයි කෝච්චිය. මෙතනින් එහාට තව මීටර් 300ක දුරක් තියෙනවා දියැල ළඟට. අපි එතෙන්ට ගිහලා ඊට ටික කතා කරමු. පාර්කින් එක ළඟ ඉඳලා ඉතුරු මීටර් 300 මෙන්න මේ වගේ අඩිපාරක තමයි යන්නේ. ඉස්කරයි ගමන. අට තමයි. දියැලට ප්‍රවිෂ්ඨ වෙන්න වෙන්නේ මෙන්න මේ වැල් පාලම හරහා. හිත බයයි නම් ටිකක් බයෙන් තමයි එන්න වෙන්නේ. මේ මං ඉන්නේ ගලබඩැල්ලේ ගලෙන් උඩ පැත්තේ. පහළ තරම් නම් සුන්දරත්වය යන්නේ. මෙතන ළඟා වෙන්න ටිකක් අමාරුයි. කොමාරි මේ ඇල්ලට වතුර ගේන්නේ පිටින්. මේ ඉහළින් එන්නේ පුංචි ජල ධාරාවක්. ඒ වගේම මෙන්න මේ කානුව දිගේ පිටතින් තියෙන ජල ප්‍රවාහයක් මේ ඇල්ලට ගේනවා. ඒක නිසා තමයි පහළ නම් බැලුවා මේ ඇල්ලේ සුන්දරත්වය වැඩි වෙලා වතුරත් වැඩි වෙලා පේන්නේ. We'll be right back.